ඔබතුමා මෙරට හිටපු විශිෂ්ට ගණයේ රාජ්‍ය නිලධාරියෙක්. ඒ ගෞරවනීය බවන්සා තමයි ඔබතුමාට රාජ්‍ය සේවකයෝ මේ මැතිවරණයේදී විශ්වාසය පළ කරලා තැපැල් ඡන්ද වැඩි ප්‍රමාණයක් ඔබතුමාට ලබා දුන්නේ. රාජ්‍ය සේවයේ ඔබතුමා ඇවිල්ලා අපි දැක්ක RMB එකට ගිහිල්ලා ඒ රාජ්‍ය එතන කලිනම් කිරීම ගැන එතන කාර්යක්ෂමතාව අහිලා දාන්න රාජාතික රෝහලට ඇවිල්ලා එතනදී අඩුපාඩුකම් සොයලා බලලා එවැනි ඒ රාජ්‍ය පද්ධතිය කියන්නේ රාජ්‍ය සේවයේ යම් කිසි මට්ටමකට ගුණාත්මක මට්ටම ඉහළ දාන්න ඔබතුමා පහුවේ කාලේ අපි දැක්ක වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කර යනවා. හැබැයි දැන් ඒක එන්න එන්න අනිත් පැත්තට කරකැවිලා තිනෝ දිනෙන් දින වෙලා තිනම රාජ්‍ය නිලධාරීන්ට දේශපාලන හයිය භාවිතා කරමින් රාජ්‍ය නිලධාරීන් දුක් ගැහැට විඳිනවා තිනෝ. අර දේවානි නම් අඩේම නිලධාරිය මේ රටේ රාජ්‍ය සේවයට රාජ්‍ය සේවකයාගේ කොන්ද ශක්තිමත් කරන්න තමයි අභීත පියවරක් ගත්තා එදා. ඒ දේවානි ගත්ත පියවර අපි දැක්කා පෙරේදා මිනුවන්ගොඩ අර ඉංජිනේරු වල පහර දෙන වෙලාවේ ඒ කාන්තාවත් ඒ ශක්තිය අතර ගත්තා. ඒ එක්කම ඊයේ දිනේදී අර විමලවීර දිසානායක ඇමතිවරයා ඉදිරියේ වනජීවී නිලධාරීන් කරපු කාර්යභාරයත් ඒ අර දේවානි අරන් දුන්න උත්තේජනයේ පියවර. ඒ නිසා අද රාජ්‍ය නිලධාරීන් මහජන මුදලින් පරිගන්න ගමන් මහජනතාවට සේවය කරන ගමන් తాවකාලික පත්තින් ලැබල එන මහජන ඡන්දයෙන් පත්වන දේශපාලඥයන්ට ඔළුව නැමීම කොන්ද නැමීම ප්‍රතික්ෂේප කරමින් තමන්ගේ රැකියාවේ ආත්ම ගෞරවය ආරක්ෂා කරන ඉදිරිපත් වීම සම්බන්ධව සමස්ත රාජ්‍ය සේවයට සහ ඒ රාජ්‍ය සේවයේ කැපිපෙන කාර්යභාරක දේවානි ඒ වගේම ගම්පහ අර විනුවන්ගොඩ මාර්ග සංවර්ධන අධිකාරී නිලධාරිනියත් ඒ වගේම ඊයේ අර විමලවිර දිසානායක නියමාකරණ උත්තර ලබා දුන් අඩේම නිලධාරින්ටත් ගෞරවනීය උත්තමාචාර්ය සිවිල් කියාකර හැටියට අපි මේ අවස්ථාවේදී පිරිනමන මොකද අත වෙනකොට වුන් සංකේත වැඩ වර්ජිනේ ගිහිලා දෙවෙනා ඉතාමත්ම හොඳ වැඩක් මේ වෙලාවේ ජනාධිපතිවරයා දැනගන්න ඕන ඔබතුමා මේ රටේ විශිෂ්ටගණ රාජ්‍ය සේවයක් කරා ඔබතුමා මහජන මුදලින් යම් යැපීමක් ගත්තත් ඒකට සර්වසාධාරණක ඔබතුමා කරා ආරක්ෂක ලේකම් කාලය තුල එහෙමනම් අද ඔබ ජනාධිපති එතකොට ඔබේ ගෞරවනීය ඔබ විශ්‍රාමගෙන ඇවිල්ලා ජනාධිපතිවරයා පත්ුනේ ඔබ ඉදිරි රාජ්‍ය සේවයේ ඒ රාජ්‍ය සේවයේ තමයි අද මේ දේශපාලඥයෝ කිසිදු උගත්කමක් නැතුව ඇවිල්ලා මේ උගත් වගේ පරිපාලන භාගය පාස් කරලා අධ්‍යාපනයේ ඉහළට කෙළවරට ගිහිල්ලා තමන්ගේ ගෞරවනීය රාජ්‍ය සේවයේ හැලුලක් කරන්න කරන කරුණාකර මේ මැති ඇමතිතුරුන්ට උත්තර දෙන්න ඕන කරුණාකර එක්ක තාවකාලික හරි ඇමතිකම ඉවත් කරන්න ඕන ඒක තමයි ඔබ ලබා දිය යුතු ආදර්ශය. එහෙම නැතුව මේක සුළු සිද්ධිය සකස් කරලා මාධ්‍ය සම්දර්ශන වලට ඊරිමේට කරලා මේ ප්‍රශ්න යට ගන්න ගියොත් වෙන්නේ ඊළඟ දවසේ කන පැලුම් කන්න වෙනවා ඊළඟ ඇමතිකෙන් ඊළඟ රාජ්‍ය නිලධාරියට. ඒ නිසා වහාම මේ ඇමතිවරු බඳලා දාන්න ඒ වගේම රාජ්‍ය නිලධාරීන් දැනුමත් කරන්න විශේෂ ආයතන ප්‍රධානි මේ දේවල් කරුණා කරලා මේ ආණ්ඩුවට රාජ්‍ය සේවක විශ්වාසයක් දුන්නේ ගුටි ගන්නවත් බැනුම් අහන්නවත් නෙමෙයි කියන එක ඉතාමත්ම ගෞරවයෙන් මතක් කරන ඔබතුමාට හොඳ නැත්නම් ඔබතුමා රාජ්‍ය සේවකයෙක්ද ඔබතුමාට පුළුවන් මේ වැඩේ කරුණා කරලා කරන්න.